ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ oven beater steamer මොනවත්ම නැතිව හිතුණු ගමන්ම හදන්න පුළුවන් පුඩින් එකක්. මේක අපි හදන්නේ මයිලෝ වලින්. ඉතින් ඔයාලට හදන්න යන්නේ හරිම පුංචි වෙලාවයි. මේක සෙට් වෙන්න තමයි චුට්ටක් වැඩිපුර වෙලාව යන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක description box එකේ පුරුදු විදිහටම දාලා තියෙනවා. මම දැන් මේ පෑන් එකට එකතු කරනවා fresh milk මිලිලීටර් 500ක්. ඒ ටික දැන් අපි චුට්ටක් උණු කරගනිමු. උණු වෙනකොට මම එකතු කරනවා ජෙලටින් මේස හැඳි දෙකක්. දැන් අපිට පුළුවන් හොඳට කවලම් කරලා ජෙලටින් ටික හොඳටම දිය කරගන්න. ඊළඟට මම එකටම එකතු කරනවා ලුණු තේ හැඳි 8න් එකක්, වැනිලා තේ හැන්දක්. මම දැන් එකතු කරන්නේ සීනි කෝප්ප කාලක්, මයිලෝ කෝප්ප 4න් 3ක්, ඊළඟට අපේ පුඩින් එකේ උකු බව රස වැඩි කරගන්න මම එකතු කරනවා ටින්කිරි කෝප්ප 4න් 3ක්. ඔන්න දැන් අපේ පුඩින් මිශ්‍රණය හරි. මම අද මේ වගේ සිලිකන් මෝල්ඩ් එකක තමයි අපේ පුඩින් එක සෙට් කරන්නේ. සිලිකන් මෝල්ඩ් එකක් ගන්නව නම් අනිවාර්යයෙන්ම පිඟානක් හරි ට්‍රේ එකක් හරි උඩින් තියන්න. ඊළඟට අපිට පුළුවන් පුඩින් මිශ්‍රණය මේ වගේ පෙරා ගන්න. මේක දැන් ඔයාලා හොඳට නිවෙන්න තියන්න. නිවුණට පස්සේ පැය 3-4කට ශීතකරණයට දාන්න. ඔයාලට මේ වගේ මෝල්ඩ් එකක් නැත්නම් සාමාන්‍ය වීදුරු, ප්ලාස්ටික්, ඇලුමිනියම් මේ වගේ ඕනම භාජනයක දාන්න පුළුවන්. ඒ විදිහට ඔයාලා දානවා නම් තෙල් චුට්ටක් තවරලා දාන්න. එතකොට අපිට මේක අනිත් පැත්තට හරව ගන්න ලේසි. දැන් අපිට පුළුවන් මේ වගේ කපලා බලන්න ඇතුලේ තියෙන්නේ කොහොමද කියලා. හරිම මෘදු, හරිම රසවත් පුඩින් එකක්. මේ පුඩින් එක හරිම ලේසියෙන් ඉක්මනට ඔයාලට හදාන්න පුළුවන්. මිශ්‍රණය හදන්න විනාඩි 10ක්වත් යන්නේ නැහැ. සෙට් වෙන සාමාන්‍යයෙන් පැය 3ක් විතර යනවා. ඉතින් උත්සව කාලෙට හරිම ලේසියෙන් ඉක්මනට හදා ගන්න පුළුවන් පුඩින් එකක්. ඕන කරන දේවල් ඔයාලට ගෙදරින්ම හොයාගන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනාවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.